අපි ගිය සතියේ කතා කරා LinkedIn profile එකක තියෙන වැදගත්කම ගැන. අද මම ඔයාලට පෙන්නන්නම් කොහොමද LinkedIn profile එකක් හදාගන්නේ කියලා. වීඩියෝ පටන් ගන්න කලින් ඔය Rooster ශ්‍රී ලංකා channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. අපි හැම සතියෙම මේ වගේ වෘත්තීය ජීවිතය ගැන වීඩියෝස් ඔයගලන්ට අරන් එනවා. LinkedIn වල sign up වෙන්න කලින් නැත්නම් LinkedIn profile එකක් හදාගන්න කලින් ඔයාලට ඕන දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාගේ profile picture එක, ඊළඟ එක තමයි ඔයාගේ profile banner image එක. මම කලින් වීඩියෝස් වල CV එකේ තියෙන පින්තූර ගැන කතා කරා වගේ LinkedIn profile එකට selfies දාන්න යන්න එපා. ඔයාගේ Instagram එකේ නැත්නම් Facebook එකේ තියෙන පින්තූර අරන් මේකේ දාන්න යන්න එපා. LinkedIn වල තියෙනෝනේ professional profile picture එකක්. ගොඩක් සල්ලි නාස්ති කරන්න ඕනේ නැහැ මේ පින්තූර ගන්න. අද කාලේ වගේ mobile phone එක තියෙනවා. ෆෝන් එක දෙන්න අම්මට තාත්තට shirt එකක් ගන්න ටයි එකක් දාගන්න. ඔයා යන සුදු පාට බිත්තියක් ඉස්සරහට ගන්න පින්තූරේ. ඔයා දැන් මේ ගන්න පින්තූරේට පොඩි improvements ටිකක් කරන්න පුළුවන්. ඔයා යන remove.bg කියන website එකට. ඔයාට මේ website එක හරහා ඔයාගේ background එක ඔයාලට remove කරන්න පුළුවන්. ඒ remove කළා ඔයාට වෙනම background එකක් දාන්න පුළුවන් ඔයාගේ පින්තූරයකට. remove.bg එකට ගිහින් ඔයාගේ free profile එකක් හදාගෙන පින්තූරේ upload කරලා instructions ටික follow කරලා download කරගන්න මේ පින්තූරේ. දැන් යන්න canva.com කියන site එකට. Canva කියන්නේ online image editing platform එකක්. එතනත් ඔයා free account එකක් ඔයාලට හදාගන්න පුළුවන්. හදාගත්තට පස්සේ දකුණු පැත්තේ උඩ තියෙනවා search bar එකක්. ඒ search bar එකේ search කරන LinkedIn profile picture. ඒ click කරපුවම අනේ page එකේ ඔයාගේ කලින් download කරපු profile picture එක background එක ගලවපු profile picture එක drag කරලා drop කරන්න. drag කරලා drop කරාට පස්සේ අර පොඩ්ඩක් adjust කරගෙන හරියට මැද්දේ තියෙන්න ඕනේ පින්තූරේ. මෙතන ඔයාලට නවත්තන්න පුළුවන්. හැබැයි තව පොඩ්ඩක් improve කරන්න ඕන නම් යන්න වම් පැත්තේ තියෙනවා elements කියලා button එකක්. එතන click කරලා ඔයාට gradient එකක් select කරන්න පුළුවන්. වෙනම background වලට වෙන පාට දාගන්න පුළුවන්. පොඩ්ඩක් මේක එහාට මෙහාට edit කරලා පොඩ්ඩක් fine tune කරලා ඊට පස්සේ download කරන්න image එක. ඊට පස්සේ canva.com එකට ආයෙ ගිහින් search කරන දකුණු පැත්තේ උඩ තියෙන search bar එකේ LinkedIn banner කියලා. දැන් මෙතනදී ඔයාලට වම් පැත්තේ දෙනවා ගොඩක් templates ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ template එක click කරලා ඔයාගේ profession එකට ඔයාගේ career එකට අදාළ විදිහට ඒක edit කරගන්න. ඔයාගේ නම දාන්න, ඔයාගේ වෘත්තියේ තියෙන position එක, ඔයා internship එකක් කරා නම් ඔයාගේ university එකේ ඕන නම දාන්න පුළුවන්. මේ වගේ professional information පොඩ්ඩක් ඒ design එක අනුවට ගැලපෙන විදිහට දාන්න. ඔයාට හොඳ profile picture එකක් තියෙනවා, ඔයාට banner එකක් තියෙනවා. දැන් ඔයාට ගිහින් LinkedIn වලින් free account එකක් හදාගන්න පුළුවන්. ඔයා ඔයාගේ educational and work history, ඔයාගේ වෘත්තීය ජීවිතේ සහ ඔයාගේ ඉගෙන ගැනීම කටයුතු ගැන update කරන්න ඕනේ profile එකේ. මේක පොඩ්ඩක් වෙලා අරන් කරන්න. තවත් වැදගත් කාරණාවක් තමයි මේ headline කියන section එකේ. මේ headline එකේ ඔයා දාන්න ඕනේ ඔයාගේ වෘත්තියට ගැලපෙන keywords ටික. ගොඩක් කට්ටිය search කරාම ඉස්සෙල්ලාම දකින්නේ මේ පළවෙනි පේලි දෙක. ඒ නිසා පොඩ්ඩක් හොඳට හිතලා ඔයාගේ වෘත්තියට ගැලපෙන ඔයා apply කරන්න හදන position එකට. නැත්නම් ඔයා internship එකකට නම් හොයන්නේ ඒකත් දාන්න ඒ headline එකේ. එතකොට recruiters නැත්නම් hiring managers ලා මේක දැකලා ඔයාට reach out කරන්න පුළුවන්. මේ ටික තමයි තියෙන වැදගත්ම කාරණා ටික. හොඳ profile picture එකක් හදාගන්න, හොඳ banner එකක් දාගන්න. මේකට තමයි කියන්නේ ඔයාගේ first impression එක කියලා. ඒ ටික දාගත්තට පස්සේ ඔයාගේ educational qualifications and professional qualifications, ඔයාගේ work experience accurately දාන්න. තව මේක හැමතිස්සෙම update කරලා තියන්න ඕනේ. LinkedIn profile එකක් හදලා ආයි මාස දෙක තුනක් අමතක කරලා ආයි ඇවිල්ලා එහෙම කරන්න එපා. හැමතිස්සෙම ඔයා LinkedIn වල active වෙන්න ඕනේ. මේ වීඩියෝ එකට උදව් වුණා නම් අනිවාර්යෙන් Rooster ශ්‍රී ලංකා channel එකට subscribe කරන්න. අපි මේ වගේ ඔයාගේ career development එක නැත්නම් ඔයාගේ වෘත්තීය ජීවිතය ගැන videos නිතර හැම සතියෙම දානවා. තව රස්සාවක් දැන් හොයනවාද නැත්නම් internship එකක් හොයනවා නම් යන්න rooster.jobs website එකට. එතන ඔයාලට ගැලපෙන විදිහට රස්සාවක් හොයාගන්න පුළුවන්. තව ඔයාලට rooster profile එකක් හදාගන්න පුළුවන්. ඒ profile එකේ ඔයාගේ skills ටික update කරාට පස්සේ ඒ රස්සාවල් post කරන ආයතන වලට ඔයාලට ආරාධනා කරන්න පුළුවන් ඒගොල්ලෝගේ job post වලට apply කරන්න කියලා.